අපේ පැරැන්නෝ කිව්වේ මේ බක් මහේ ගම් මැද්ද මල් වෙර වෙනවා කියලා. ඉතින් මේ බක් මහේ යුරෝපයේ දැවැන්තම බක් මහ සැණකෙළිය පවත්වන්න ශ්‍රී සද්ධාතිස්ස ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය, නොඑසේ නම් අපි හැමෝම දන්න කිංස්බරි පන්සල සූදානම් වෙනවා අති සාර්ථක 30 වන වතාවටත්. ඉතින් මෙහි අවුරුදු ක්‍රීඩා තරග පැවැත්වෙන්නේ කෙන්ටන් ක්‍රීඩා පිටියේදී. තුෂාර. ස්තුතියි හසිත. යුරෝපයේ දැවැන්තම බක් මහා සැණකෙළිය හැරෝ බයිරන් ශාලාවේදී පැවැත්වෙනවා ලබන සෙනසුරාදා 19 වන සෙනසුරාදා පස්වරු 1:30 සිට පස්වරු 5:30 දක්වා. අරවින්ද? ඔව්, දැන් සංස්කෘතික සංදර්ශනය පැවැත්වුණාට පස්සේ හවස 6 ඉඳලා 11 වෙනකන් දැවැන්ත සංගීත ප්‍රසංගයක් පවත්වන්න සියලු කටයුතු සූදානම් කරලා අහවරයි මේ වෙනකොට. ඉතින් උදේ ජන ක්‍රීඩාවලට සම්බන්ධ වෙලා ඊට පස්සේ සංස්කෘතික සංදර්ශනයටත් ඇවිල්ලා ඔන්න සංගීතයෙන් විනෝද වෙන ඔබට එක්සිට් සංගීතය ළඟා කරවන්න. ඒ අතරේදී නදීක ගුරුගේ, ඒ වගේම ජනනාත් වරකාගොඩ, ඒ අතරේදී පියල් ප්‍රමුඛ ජිප්සීස් මුසුව ඔබට ගෙන එන්නට සූදානම්. ඉතින් අමතක කරන්න එපා 19 වෙනිදා මේ සියල්ල ඔබට ළඟා කරනවා. ඔබට තියෙන්නේ පැමිණෙන්න. එන්න හැරෝ ලෙෂර් සෙන්ටර් එකට. බයිරන් හෝල් එකේදී අපි හම්බ වෙමු.